ගහමු ගහමු කිල් එක. මට නම් මේ එකවුන්ට් එකට ඒ වරේ වරේ. මිලක් තීරණය කරන්න බෑ මට මචං හරිද? කෝ බං මේ ධනරාජා ධනරාජා එනකම් පොඩ්ඩක් එමු මේ ඇවිල්ලා තියෙන රික්. ආ හරි. පොඩ්ඩ අඩු වෙන ලාවට. මේ නොයිස් කැන්සලේෂන් තියෙන මේකට දාන්න දෙන්නේ නෑ බං. ඇහෙන්නේ නෑ මොකද්ද? නෑ හරි හරි. ඉසුරු අරු නටනවත් දන්නේ නෑ බං. මේ ළමයි මුලින්ම මේ ෆුල් කිට් බලනවද බං? ෆුල් කිට් බලන්න ඕනද? ෆුල් බන්ඩල් ටික වෙන්න. ෆුල් බන්ඩල් ටික මේ ටික ඕනේද? ආ නෑ නෑ අනිත් අර 45ක් තියෙන්නේ බං ඔය. ළමයි ඔන්න ඔයාලට ෆුල් බන්ඩල් සෙට් එක පෙන්නන්න හරිද? ඔය දැන් ගත්ත එක හරිද? ඩයමන්ඩ් හෙන පොඩි ගානකින් ආපු මේ කිට් එක ඈ මේක. මේ ඔන්න බොයිස් ඔයාලට කිට් සෙට් එක පෙන්නන්න. ඔන්න ක්‍රිමිනල් මචං පාට පාට කිරිමයිල් තියෙන ඔන්න මචං බොයිස් කිට් සෙට් එක හරිද? මෙන්න ළමයි කිට් සෙට් එක. ඔන්න බබෝ ඇතින්නියා ගල් අරඹේ සිටින්නියා හරිද? ඒක. ඔන්න මචං මේ අපේ මේ ඉසුරුගේ කිට් එකේ තියෙනවා. ඉසුරුයි RJ බං මේ කිට් එකට තමයි වැඩිපුරම ආස බං හරිද? ඒ වහිනවා බං මං ගිහින් ඉන්නම්. හරිද? ඔන්න බොයිස් ඔයාලට කිට් සෙට් එක පෙන්නුවා. අපි ෂර්ට් පැත්තට යමු. මේ උඹලා ඉන්නවා ඩිස් ඉන්නවා දනා ඉන්නවද හැලෝ? දනා නෑ. ධනරාජා ගියා. ඉන්න ඉන්න. දනා නෑ නේ බං. ධනරාජා හැලෝ. ඌ ලිව්ුණා ආ අද කිරිකොස් එක්ක බත් කෑවා. බඩ අමාරුවක් අත දැන්. අඩ කොල්ලෝ හැදිලා නේ බං දැන්. ඈ? ඒ කියන්නේ. කොල්ලෝ හැදිලා නේ බං. ගහමු ගහමු කිල් එක. මට නම් මේ එකවුන්ට් එකට අයියෝ කට්ටිය මිස් එක බැරි වෙයි කියලා හරිද? හැමෝම මිස් එක තියෙනවා කියලා හරිද? මම අඩෝ මට මැච් එක අදත් හම්බුණ බං ඔය නම තියෙන එකේ. මූ නිකන් ඒක සෙට් බං ඒක සෙට් විච්චූර්ණ මුකුත් නෑ ඒක සෙට් බං. කට්ටිය මොකද කියන්නේ ඒක සෙට් නේද? ඈ? චාම්. ඒක නිකන් ඒක නිකන් ඩීසන්ට් නේද? ඩීසන්ට් ලයින් එකක් තියෙනවා නේද? අර අරුව අයින් කරන්න බෑනේ. කො කාවද? මේ මේ යකාව අයින් කරන්න බැයිද බං? මේ මූ අයින් කරන්න බැයිද බං මූ මේ සොලයාව? පෙටාට නමක් දාමුකෝ. ඔව් පෙටාට නමක් දාහන්. කයි පටන් කියලා දාමද? ටොපා. ටොපා කියලා. ඇයි කුණු හarpයක් කැලේ බං? මේ හරි ළමයි එහෙනම් ඔන්න බොයිස් බලා ගන්න ඕන ඇකවුන්ට් එකේ රිවිව් එක දෙන්න යන්නේ. ID එක 139 129 300 ඔන්න මචං මට රික්වෙස්ට් දාලා තියෙන්නේ දැනට අප්පාගේ රෙද්දයි. බඩුව දාලා තියෙනවා. අඩෝ කෝ බං උඹේ රික්වෙස්ට් නෑනේ බං. ඒ උඹේ රික්වෙස්ට් නෑනේ බං. ඊ නෑනේ බං. අම්මගේ රෙද්දයි. ආ තියෙනවා. ආ ඒස්ගෙන් ආවා. ආ යට එක තියෙනවා. යට එක තියෙනවා. යට එක තියෙනවා. කොහොමද? යට එක තියෙනවා. අන්න ඩීමන් දාලා. අයියෝ ඇමිනේෂන්. යටට යන්න ඕන බං අය. 20ක් අනේ. අයියෝ ඉස්පා 20. තනි අලියා කියලා එකෙකුත් දාලා බං. හරි එච්චරයි. බුදු සරණයි. එච්චරයි. දැනට එච්චරයි. දැනට එච්චරයි හරිද? එලකිරි බොයිස් ඔන්න එන ඇකවුන්ට් රිවිව් එක දෙන්න යන්නේ මචං. ලයික් 1,04,000ක් තියෙනවා. ඔයාලට තව මාසෙකින් දෙකකින් බලද්දි සමහරක් වෙලාවට ලෙවල් 90 මේ ඇකවුන්ට් එකේ තියෙන්නත් පුළුවන්. ලෙවල් 90 වෝල් එකත් එක්ක හරිද? ඊට අමතරව මචං 139 129යි 300. ඒ නම්බර් එක මතක තියන්න ලේසි බං. 139 129 300. ඔව් බං හරිම ලේසි. මතක තියාගන්නත් හරිම පහසුයි..